Hi friends, welcome to SL Raju YouTube channel. අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්නේ $44 වැනි පොඩි ඇකවුන්ට් එකක් කොහොමද සාක්ෂි සහිතව අපි $130 දක්වා grow up කරගත්තේ කියලායි. විශ්වාස කරන්න බැහැ නේද? ඉතින් ඔයාලම බලන්නකෝ. මුලින්ම මං ඔයාලට පෙන්වන්නම් අපි withdraw එකක් අරගෙන මෙතන $132ක් තියෙන ඇකවුන්ට් එක අපි මේක ඇකවුන්ට් එක grow කරගෙන තියෙන්නේ. මං දැන් මේකෙන් $115ක් withdraw කරගන්නයි හදන්නේ. මෙතන 115 ටයිප් කරගත්තා. ඊට පස්සේ අපි Binance එකට ගිහිල්ලා ඩිපොසිට් ඇඩ්‍රස් එක කොපි කරගන්න ඕනේ. මම මේක කලින් වීඩියෝ වලදී කොහොමද හරියටම ඩිපොසිට් එකක් කරගන්නේ, කොහොමද හරියට විත්ඩ්‍රෝ එකක් කරගන්නේ කියලා ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් මං ඒක හින්දා මෙතන ඒ ටික ස්කිප් කරනවා. ස්කිප් කරලා අපි ඉස්සරහට යමු. දැන් අපේ ඊමේල් එකට අපේ ඔව් දැන් Binance account එකට අපේ සල්ලි ටික ඇවිල්ලා තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් දවස නොවැම්බර් 21 USDT deposit successful. Your deposit is USDT 115ක් is now available in your Binance account. අපි අපේ Binance account එකට ගිහිල්ලා බලමු Binance account එකට ඇවිල්ලා තියෙනවද කියලා. ඔව් අපිට බලා ගන්න පුළුවන් Binance account එකට ඒ සල්ලි ටික ඇවිල්ලා තියෙනවා. හරි. මේ තියෙන්නේ අපේ account එක පටන් ගන්න තැන. මම මේක රීෆ්‍රෙෂ් කරලා පෙන්නන්නම්. හරි. $44ක් තමයි තියෙන්නේ. ඉතින් මේ $44 තමයි අපි grow up කරගන්න යන්නේ. අපි දැන් අපි Signal channel එකට යමු. Telegram එකේ අපේ සිග්නල් අපේ member subscribers ලා 1054ක් ඉන්නවා. මෙතන බලා ගන්න පුළුවන් අපි කලින් දීපු සිග්නල් තියෙනවා. අපි මෙතන දීලා තියෙනවා ලෑස්ති වෙලා ඉන්න කොල්ලනේ තව විනාඩි 10කින් අපි සිග්නල් දෙනවා කියලා. හරි අපි දැන් අපේ account එකට ආපහු යනවා. අපි බලමු අපේ පළවෙනි සිග්නල් එක 874. 874 මොකද වෙන්නේ? රෙඩ්. ඔව් අපි මෙතන 74 රෙඩ් සිග්නල් එකක් දීලා 75 දීලා තියෙනවා. ඊට පස්සේ ග්‍රීන් සිග්නල් එකක්. 74 සිග්නල් එක වින් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් $5ක් දාලා අපිට රිටර්න් එක $4ක් ලැබිලා තියෙනවා. දැන් අපි බලමු අපේ ඇකවුන්ට් එක $50ක් වෙලා තියෙනවා. හරි ඊට පස්සේ ඔය ඒ දුන්න සිග්නල් දෙකම වින් කරලා ඊට පස්සේ 26 වෙනි සිග්නල් එක රෙඩ් එකක් දීලා තියෙනවා. මම හිතන්නේ මෙන්න මේක තමයි 926 වෙනි සිග්නල් එක. ඔව් තමයි. දැන් අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔන්න ඔයාලටම බලා ගන්න පුළුවන් අපේ සිග්නල් වල කොච්චර පවර් එකක් තියෙනවද කියලා. ඒකත් වින් කරලා ඊට පස්සේ 27 වෙනි සිග්නල් එක අපි දීලා තියෙනවා. 27 වෙනි සිග්නල් එක ග්‍රීන් එකක්. අපි ඒකත් බලමු. ඔව් 927 වෙනි සිග්නල් එක යස් ඒකත් වින්. ඉතින් මේ විදිහට තමයි ඊට පස්සේ අපි 30 වෙනි සිග්නල් එක 30ත් අපි දීලා තියෙන ග්‍රීන් එකක්. අපි මේකත් බලමු. අපි දැන් මේ විදිහ ඇකවුන්ට් එක $125 දක්වා ග්‍රෝ කරගෙන තියෙනවා. මම මේක ඇත්තටම ස්කිප් කරා. මොකද නැත්තම් වීඩියෝ ගොඩක් දික් වෙනවා. දැන් ස්කිප් කරලා තමයි ගියේ. අපි මේ අවසාන සිග්නල් එක බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඒකත් වින් කරා. අපි මේ විදිහට අද දවසේ දුන්න සිග්නල් ඔක්කොම වගේ වින් කළා. ඇත්තටම ලොස් යනවා. අපේ සිග්නල් දෙකක් ලොස් ගියා. ලොස් යන්නේ නැති කවුරුත් නැහැ නේ. එහෙනම් ඉතින් මම මේ මෙලා කර කෝටිපතියෙක් වෙන්න බෑ ලොස් යන්නේ නැත්තම්. හරි ඒ වැඩක් නැහැ. දැන් ඇකවුන්ට් එකේ $130ක් අපි ග්‍රෝ කරගෙන තියෙනවා. ඇත්තටම පැයක් වැනි කාලයක් තමයි අපිට ගියේ. ඔයාලට මම my orders වලට ගිහිල්ලා පෙන්නන්නම් අපි දාපු orders ටික. ඉතින් මෙතන my orders වලට ගියාම මේ අවසාන දාපු orders ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මතක ඇති අපි දැම්ම 926, 925, 934 ඒ ටික. ඉතින් මෙතනින් අපි ගිහිල්ලා profit loss report එකට ගියොත් එහෙම අපිට අද දවසේ today total profit එක බලා ගන්න පුළුවන් $88.97ක්. ලොකු profit gain එකක් අපි අද දවසේ ලබාගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ අපි ගත්ත $130 තමා විත්ඩ්‍රෝ කරගත්තේ. ඉතින් මම මේක මුලින්ම වීඩියෝ එක මුලදීම පෙන්නුවා. ඉතින් කියන්න ඕනේ ඇත්තටම මේකෙන් සල්ලි උපයන්න පුළුවන්. ඒ කියන්නේ තව දෙයක් තමයි ගොඩක් අය මං දැක්ක කලින් වීඩියෝ දාලා තියෙනවා. දැන් මේක විත්ඩ්‍රෝ ගන්න බැහැ, විත්ඩ්‍රෝ දෙන්නේ නෑ, ඩිපොසිට් කරගන්න බැහැ කියලා. ඇත්තටම එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. මං ඒකයි විත්ඩ්‍රෝ එකක් අරගෙනත් පෙන්නුවේ. මේ ඔයාට මේකේ විත්ඩ්‍රෝ ඩිපොසිට් කරගන්න පුළුවන් Binance එක හරහා කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්තම් ඔයාට මොකක් හරි ඩිපොසිට් එකක් විත්ඩ්‍රෝ එකක් කරගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් කෙලින්ම මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මම කරලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරන්න ප්‍රධානම හේතුව උනේ කනගාටු වුණත් දැනුම් දෙන්න සිද්ධ වෙනවා. අපි මේ දවස්වල කරන් ආපු අපේ ෆ්‍රී සිග්නල් චැනල් එක මෙම්බර්ස්ලා 1064ක් වගේ ප්‍රමාණයක් වෙන අපේ සිග්නල් චැනල් එක අපි දැනට තාවකාලිකව අත්හිටුවනවා. මොකද ලංකාවේ මිනිස්සුන්ට ඇත්තටම දෙයක් කරන්න අපි හිතුවම ඒ මිනිස්සු කරන්නේ ඒක කඩා යන කන එක. අපි මේ අමාරුවෙන් ප්‍රෙඩික්ට් කරලා දෙන සිග්නල් මං දැක්ක සමහර චැනල්ස් වල $5 $10ට විකුණනවා. ඉතින් අපි ඒ නිසා ඒක තාවකාලික නතර කරලා තියෙන්නේ. ඒක අපි පස්සේ බලමු කොහොම වේද කියලා. ඉතින් ඔයා මේ පහළ මේ වීඩියෝ එක, ඔයා මේ වීඩියෝ එක පහත තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක අපි දාලා තියෙනවා. අපි කමෙන්ට් එකෙත් මම ලින්ක් එක දාන්නම්. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි VIP group එක දැන් ඕපන් කරලා තියෙන්නේ. මෙම්බර්ස්ලා 100යි ගන්නෙ. ඉතින් මෙම්බර්ස්ලා 100 සම්පූර්ණ වුණාට පස්සේ අපි ආයෙ ගන්නෙ නැහැ. අපි ලොකු ලොකු පැකේජ් ඔය කට්ටිය කරනවා වගේ ලොකු ලොකු පැකේජ් අපේ මොනවත් නැහැ. ඇත්තටම මන්ත්ලි අපේ $3ක් වගේ තමයි මෙම්බර්ස්ලාගෙන් ගන්නෙ. ඉතින් බැරි වෙලාවත් ඔයා වීඩියෝ එක දකිද්දි සමහරට දවස් දෙක තුනක් ගිහලා ඔයා වීඩියෝ එක මං අප්ලෝඩ් කර දවස් තුන හතරක් හෝ ගිහිල්ලා වීඩියෝ එක දැකලා ලින්ක් එක උඩ ක්ලික් කරද්දි ලින්ක් එක එක්ස්පයර් වෙලා තියෙන්න පුළුවන්. ලින්ක් එක එක්ස්පයර් වෙලා කියන්නේ ඇත්තටම මෙම්බර්ස්ලා 100 සම්පූර්ණ වෙලා තියෙන්නේ. එතකොට තමයි ලින්ක් එක එක්ස්පයර් කරන්නේ අපි. ඉතින් කමෙන්ට් දාන්න එපා ලින්ක් එක එක්ස්පයර් වෙලා තියෙන්නේ මෙහෙමයි අරකයි මේකයි කියලා. ඉතින් මේ ටික තමයි ඔයාලට කියන්න ඕන උනේ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. එතකන් goodbye.